අහස තරම් ලෝකේ ලස්සන දකින්න කෙනෙක් තවත් ඉන්නවද? ඒ අහස පියාඹන කුරුල්ලෙක් වෙලා ඒ ලස්සන ගැන ඔයාලටත් කියන්න. ඔන්න මටත් වාසනාව පෑදුනා. දැන් ඉතින් අහන් ඉන්න. මං අද කියන්න යන්නේ අහසට පේන ලස්සන ගැන විතරක්ම නෙවෙයි මේ පුංචි දූපතේ ඔයාලට කරන්න පුළුවන් දෙයක් ගැන. ඒ වෙන කිසි දෙයක් නෙවෙයි මේ දූපතේ ලස්සන දකින්න එක. ඒත් ඒ ලස්සන දකිද්දී උතුරට යන පාර මග ඇරුණද? තදට ඉරපායන වග ඇත්ත. ඒ ඉරාවුවට වේලෙන වගත් ඇත්ත. ඒත් හරිම පුදුමයි උතුරට යන පාර දෙපැත්තේ වේලිලා කිය තැනි තලාවත් කොළම කොළපාටයි. ඉතින් ආසනැත්ත ගව් ගානක් ඈත පේන මේ තැනි තලාවදගේ හැන්දෑවක උතුරට යන්න. ඒ යන අතරේ පොඩ්ඩක් මග නැවතිලා ඔයලිච්ච හුලන් පොදක පහස විඳින්න. කුරුල්ලෙක් වෙච්ච මම නම් උතුරට යන්නේ අන්න එහෙමයි. මහන්සිය තමයි. ඒත් ඒ මහන්සිය පොඩ්ඩක්වත් නොදැනෙන්න තරම් මේ පුංචි දූපතේ බලන බලන හැම තැනම ලස්සනයි. ඉතින් ඔන්න ඒ ලස්සනත් රැකගෙන උතුරට යන එක ඔයාලට බාරයි. මේ ප්‍රවෘත්ති හැබැයි වෙනස්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ ඔබන්න.